ඔයාලා මේ දකින්නේ දියකාවෙක්. ඉතින් මේ අය පහතරට වියලි කලාපේ වැව්වල ඊට පස්සේ කලපාශ්‍රිතව ඇලවල් වල වගේ තමා ගොඩක්ම දකින්න ලැබෙන්නේ. ඉතින් මෙයාලා මත්ස්‍ය වල්ලන්න ගොඩක් ශූරයෝ. ඉතින් දේශීය පක්ෂියෙක්. ඔයාලා දැකලත් ඇති. මට නම් මෙයාව හම්බුනේ පරක්කන සමුද්‍රය ඇලේ ඉඳලා. ඔයාලත් මේ පැත්තට ආවොත් ඔයාලටත් බලා ගන්න පුළුවන් දියකාව.